සම්බුද්ධාභිවන්දනා ඓතිහාසික රාජපූජිත දුනුවිල රාජමහා විහාරස්ථ වෙසක් පුර පසළොස්වක පොහෝ දින පින්කම් මාලාව. දුනුවිල රාජමහා විහාරාධිපති රාජකීය පණ්ඩිත ශාස්ත්‍රපති අඹන්පොළ ඥානීස්සර ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි 2025 වූ වෙසක් මස 11 හා 12 යන දෙදින පුරා පැවැත්වේ. ඒ අනුව උතුම් විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ අංකුර බෝධීන් වහන්සේ සහ අටවිසි බුද්ධ ප්‍රතිමා වහන්සේලා වැඩමවීමේ මහ පෙරහැර 2025 වූ වෙසක් මස 11 වන ඉරුදින පස්වරු 2ට දුනුවිල දෙනියෙන් ආරම්භ වී දුනුවිල රජමහා විහාරය වෙත පැමිණීම සිදු කෙරේ. එසේම 12 වන සඳුදා එනම් වෙසක් පුන් පොහෝ දින උදෑසන 6ට ශෛලමය ප්‍රතිමා වහන්සේ සහිත අභිනව බුද්ධ මන්දිරය විවෘත කිරීම සහ අටවිසි බුදුරජාණන් වහන්සේලා උදෙසා සිදු කෙරෙන කිරි ආහාර පූජාව පැවැත්වේ. එදින දවස පුරා ශීල භාවනා වැඩසටහනද පැවැත්වේ. තවද වෙසක් පොහෝ දින සවස දුනුවිල රාජමහා විහාර වාසී රාජකීය පණ්ඩිත හඳුන්ගමුවේ විපස්සී හිමියන් විසින් සිදු කෙරෙන අටවිසි බුද්ධ වන්දනා පින්කම පැවැත්වේ. ඊට සමගාමීව විචිත්‍ර පහන් කූඩු ඇතුළත් වෙසක් නිර්මාණ ප්‍රදක්ෂිණය කිරීමද සිදු කෙරේ. ඉහත සියලු පින්කම් සඳහා සහභාගීව පින් රැස් කර ගනිත්වායි මෙත් සිතින් ආරාධනා කර සිටිමු. සංවිධානය දුනුවිල රජමහා විහාරස්ථ දායක සභාව.